Hi, welcome to New View Connection YouTube channel. ඉතින් ඔන්න අද වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාට පුළුවන් මෙන්න මේ විදිහේ ලස්සන ඇඳුමක් ඉතාම ඉක්මනට පුංචි කාලයකින් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා එකතු වෙලා හිටියොත් වීඩියෝ එකත් එක්ක දිගටම ඔයගලන්ට දැනගන්න. ඉතින් අපි බලමු කොහොමද මේ ඇඳුම නිර්මාණය කරගත්තේ. ඒ වගේම මේ ඇඳුමට මට කොච්චර රෙදි ප්‍රමාණයක් ගියාද කියලා. මම මේ සඳහා අරගත්තේ මෙන්න මේ වගේ රෙදි කොටසක්. මෙතන මම යාර 3මාරක් අරගත්ත 60 පළලින්. මුලින්ම කරේ මම අර විදිහට දෙකට නවලා ඉන්පස්සේ මේ විදිහට නැවතත් මම එක හතරට නැමුවා. හතරට නමලා ඉන්පස්සේ ඒ කොටසේ මුදුනේ ඉඳලා පහළට මම මාක් කරගත්තා. මගේ ඉන මිනුම හතරට බෙදලා එකට එකමාරක් අඟල් වැඩිපුර එකතු කරලා. ඉන්පස්සේ මම එතන ඉඳලා පහළට මට අවශ්‍ය සායේ දිග ප්‍රමාණය මැනගෙන මම කලින් ලකුණු කරපු අඟල් 9 මට ආවේ. මේ 9 තැනින් මම මේ විදිහට රවුමට ඉන කොටස කපා ගත්තා. ඒ වගේම මගේ මේ සාය සම්පූර්ණ දිග මට අවශ්‍ය ප්‍රමාණයට මේ විදිහට කර්ව් හැඩයට මාක් කරගෙන ඒ කොටසත් මම මේ විදිහට කපලා ඉවත් කරගත්තා. ඉන්පස්සේ මම මේ ඇඳුමේ කඳ කොටස නිර්මාණය කරගත්තා මේ විදිහට. මේ ඇඳුම් පිළිබඳ සම්පූර්ණ විස්තරය ඔයගලන්ට ඒ කියන්නේ මේක ස්ටෙප් බයි ස්ටෙප් අඳින විදිය සහ කපන විදිය පැහැදිලිව මම මීට කලින් කරපු වීඩියෝ එකේ කියන්නේ මේ වීඩියෝ එකට කලින් තියෙන වීඩියෝ එකට ගියොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මම මේ විදියම පෙයාර්ඩ් ගවුමක් මහන විදිය ඔයගලන්ට මේ වීඩියෝ එකෙන් කියලා දීලා තියෙනවා. මහන විදිය, කපන විදිය සහ සියලුම විස්තර. ඉතින් මෙතන ඔයගලන්ට මම සාමාන්‍යයෙන් මම ඇඳුම මහපු විදිය පුංචියට විස්තර කරනවා. මේක මම හදිස්සියේ මහපු එකක් නිසා මට ඔක්කොම ටික හරි විදිහට වීඩියෝ කරගන්න බැරි වුණා. ඒක නිසා මෙතනදී ඔයගලන්ට මොකක් හරි නොතේරෙන දෙයක් තියෙනවා නම් කලින් වීඩියෝ එක ගිහින් බලන්න පුළුවන්. ඉතින් මෙතනදී මම කරලා තියෙන්නේ මගේ උරහිස පල්ල මාක් කරලා අඟල් භාගයක් හැඩ කරලා ඉන්පස්සේ පපු මිනුම සහ මේ විදිහට මම ඉනත් මාක් කරගත්තා. ඉන්පස්සේ අඟලක ඩාට් එකක් දාලා තියෙනවා. මේ විදිහට මම මේකට බෝට් නෙක් එකක් තමයි දාගෙන තියෙන්නේ. අඟල් 2මාරක් උරහිසේ ඉඳලා ඉදිරියට දාලා ඉන්පස්සේ අඟල් 3මාරක් 4ක් විතර මම ගැඹුරට බෝට් නෙක් එක අරගත්තා. ඒ වගේම කලින් ගවුමට වඩා මේකේ විශේෂත්වය තමයි මම පෆ් අතක් තමයි මේකට යොදාගෙන තියන්නේ. මම ඊට කලින් කරපු වීඩියෝ එකේ තියෙන්නේ නෝමල් අතක්. ඉතින් පෆ් අත ගැනත් ඔයගලන්ට ඉගෙන ගන්න, කපන විදිය ඉගෙන ගන්න මම පුංචි වීඩියෝ ක්ලිප් එකක් මේකේ කෙලවරෙන් දාන්නම්. සාමාන්‍ය අතක් නිර්මාණය කරගන්න කැමති කෙනෙක් නම් පෆ් අත නිර්මාණය කරගන්න අවශ්‍ය කෙනෙක් නම් ඉන්නවනම් අපේ කලින් වීඩියෝස් වල තියෙනවා පැහැදිලිව පෆ් අත නිර්මාණය කරගන්න විදිහ. ඉතින් මම මේ වීඩියෝ එකේ link එකත් පහළින් description box එකේ දාන්නම්. ඉතින් මේ වීඩියෝ එක බලලා ඔයගලන්ට සාමාන්‍ය වෙඩින් එකකට යන්න ඉක්මනින්ම මහගන්න පුළුවන් විදිහ ඇඳුමක් නිර්මාණය කරගන්න විදිය ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන් වෙයි. ඒ වගේම මේ ස්ටයිල් එකට කැමති ඕනම කෙනෙක්ට පුංචිම වෙලාවකින් සාමාන්‍ය පැයකින් පැයකමාරකින් වගේ මහගන්න පුළුවන් විදිහ ඇඳුමක් තමයි මේක. ඔයගොල්ලෝ තෝරගන්න ෆැබ්‍රික් එක අනුව මේක හරිම ලස්සනට ඔයගලන්ට ඩිසයින් කරගන්න පුළුවන්. ඒ වගේමයි මේක ඕනම කෙනෙක්ට ඉගෙන ගන්න පහසු ස්ටයිල් එකක්. මොකද මේක සාමාන්‍ය අපි අඳින බේසික් බොඩයිස් එකේ විදිහට උඩ කඳ කොටස නිර්මාණය කරගන්නවා. ඒ වගේම පෙයාර්ඩ් ස්ටයිල් එකට තමයි මේකේ ස්කර්ට් එක නිර්මාණය කරගෙන තියෙන්නේ. ඉතින් මේ සඳහා මට ගිය අඟල් 3 මේ යාර 3මාරක් රෙදි ප්‍රමාණයක්. ඉතින් ඕගොල්ලන් අරගන්න ෆැබ්‍රික් එක සහ ඕගොල්ලන්ට ස්කර්ට් එකේ අවශ්‍ය දිග අනුව ඕගොල්ලෝ ගන්න රෙදි ප්‍රමාණය වෙනස් වෙනවා. ඉතින් මම මේක දිගටම ගත්ත නිසා තමයි මට යාර 3මාරක් ගියේ. යාර 3මාරෙමුත් පුංචි කොටසක් මට ඉතිරි වුණා. ඉතින් ඕගොල්ලෝ ඕගොල්ලන්ගේ ශරීරයේ ප්‍රමාණය සහ මේ සායේ උස අනුව ඕගොල්ලන්ගේ රෙදි ප්‍රමාණය වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම මේ ඇඳුම නිර්මාණය කරගත්තේ. මේක වෙඩින් එකකට යන්න තමයි මම මේ ඩ්‍රස් එක ඉක්මනින්ම මේ විදිහට මහගත්තේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ වෙඩින් එකට ගිහිල්ලා අපි ගත්ත පුංචි වීඩියෝ ක්ලිප්ස් ටිකකුත් මම මගේ YouTube channel එකේ දානවා. ඉතින් මගේ අනිත් YouTube channel එකේ මම මේ වීඩියෝ එකේ link එකක් දාන්නම්. ඔයගොල්ලෝ කැමති නම් ගිහින් ඒකටත් බලන්න පුළුවන්. ඒකෙත් තියෙන්නේ ගොඩක්ම මම මේ මහන ඇඳුම් ඒ වගේ දේවල් ඇඳගෙන අපි travel කරන දේවල් ඒ විස්තර තියෙන channel එකක් තමයි ඒක. ඉතින් ඒකටත් ගිහින් ඔයගලන්ට බලන්න පුළුවන්. මේ ඇඳුම ඇඳගෙන මම කරපු වීඩියෝ එක මම ඒකේ link එකත් පහලින් දාන්නම්.
ඉතින් හැමෝටම ගොඩක් ස්තුතියි මේ වෙනකල් වීඩියෝ එක බැලුවට වගේම මේ ඇඳුම මහන්න ආසාවෙන් කැමැත්තෙන් ඉන්න කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම මේ ඇඳුම මහගන්න. මේ වීඩියෝ එක බලලා ඔයගොල්ලන්ට අපහැදිලි තැනක් තියෙනවා නම් අනිවාර්යෙන් මීට කලින් කියන්නේ මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න කලින් තියෙන වීඩියෝ එක ඔයගොල්ලෝ අනිවාර්යෙන් ගිහින් බලන්න. මේ වීඩියෝ එක බැලුවොත් ඔයගොල්ලන්ට පුළුවන් දැනගන්න මේ වගේ ඇඳුමක් මහගන්න විදිය.